මහින්දාගමනයටත් පෙර සිට ශ්‍රී ලංකාවේ දේව ඇදහිලි සඳහා තිබුණේ සුවිශේෂී ස්ථානයක්. ඒ අතර තමන් නොදුටු නොදන්නා දෙවිවරුන් සේම අතීතයේ සිටි නායකයන් පාලකයන් පවා දෙවිවරුන් ලෙස සලකා වන්දනාමාන සිදු කළා. වසර 100,000 ගණනක් තිස්සේ පැවති මෙම සම්ප්‍රදායන් පූජාවන් ශ්‍රී ලංකාවේ සංස්කෘතියට අභිමානයක් මෙන්ම විචිත්‍රත්වයක් එක් කළා. ඒ අතර දකුණේ රජ්ජුරු බණ්ඩාර දෙවියන් හා බැඳුණු පුරාවෘත්තය විශ්මය දනවන සුළු පුරාවෘත්තයක්. මේ ස්ථානය තමයි රජ්ජුරුවෝ දේවත්වයට පත් වෙන ස්ථානය. මට වරද්ද ගන්න එපා. වෙනත් ප්‍රවාදවල රජ්ජුරු බණ්ඩාර දෙවියන් සඳහන්වන්නේ වැරද්දට දඬුවම් දීපු කෙනෙක් විදියට. එක්තරා කාලයකදී රටේම රජකම මෙතුමාගේ යටතේ තිබුණා. ඉතින් අපි සොයාගෙන යමු ඒ විශ්මය දනවන සුළු පුරාවෘත්තයේ මූලාරම්භයේ සිට අවසානය දක්වා. හිටියත් ඔබ හොඳට හැදී නිවියත් ඔබි ළමට වඳී කියලා කියමනක් තියෙනවා. නමුත් හොඳට ඉඳලා පාලන ප්‍රදේශයේ හිටපු රටවැසියන්ටත් මුදින් සලකලා දේවත්වයට පත් වුණු අපේ රටේ වීරයෙක් ගැන කතා කරන්න අපි හැරෝමියට ඇවිල්ලා. ඉතිහාසයේ විශේෂයෙන්ම දකුණේ ඉතිහාසයේ සුවිශේෂී චරිතයක් වන රජ්ජුරු බණ්ඩාර දෙවියන්ගේ ඉතිහාසය ගැන කතා කරන්නේ අද හැරෝමේ විලාසල වෙනවා. कोटे अयवන පරක්කම් බහු රජතුමාගේ මුණුපුරෙක් ලෙස සඳහන් වෙන මේ රජ්ජුරු බණ්ඩාර කුමාරයාගේ පියා සීවර්ධන ප්‍රතිරාජ්‍ය ලෙස ඉතිහාසය සඳහන් කරනවා. ඒ වගේම මව කීරවැල්ලේ කළුබැණිකා ලෙස සඳහන්. කුඩා කාලයේ ඉඳලම මම හිතන්නේ අංගම් මිලංගම් සටන් ගැන මනා නිපුණත්වයක් තිබුණු කෙනෙක් විදිහට රජ්ජුරු බණ්ඩාර කුමාරයා සඳහන් වෙනවා. ඒකට සාක්ෂි විදියට සපයන්න පුළුවන් අපිට අවුරුදු 14 දී මේ මාලිගා කන්දේ ඔටුනු පළඳවල ඔහු ප්‍රාදේශීය රජ බවට පත් කරනවා. ඔයාලට හිතා ගන්න පුළුවන් නේද? අවුරුදු 14කදී ඒ තරම් වගකීමක් ගන්න මෙතුමා කොතරම් දක්ෂ කෙනෙක් වෙන්නේ නැද්ද? අපි යන්ස. ආයුර්ණ දපොල් බල ප්‍රඥා වඩ වඩා වර්ධනය වෙන්නට වරන් දීලා දේවෝගය දේවදාභ්‍ය දේවදාහක නැත්නම් අතරිම කැරියන ඕන නිලප කපවීමක් බාරාර වීමක් අමතක වීමක් අතපසවීමක් නැත්නම් අතරිම කැරියන ඕන දීලා කෙනෙක් අහත රත්නගා දෙස්තබුවේ පොළොට තබා තාපකලේ දෙක් මන්දලකදී දෙමන්දලකදී තුන් මන්දලකදී දෙස්තබුවේ තාපකලේ දෙසිරු තාපයන් සිරු දෝතයන් අතරිම කැරියන ඕන දීලා කරන කියන සිතන පතන යන ගමන බිමන सार्थक विष्ट सिद्ध करोड़ दिल दयातर दोतर सर्व सौभाग्य उदागर दिल सिय घर समागर दिल दाता परिपूर्ण समागर दिला कोटिया परिपूर्ण समागर दिला हाथे तारु गांठ वर्षना समागर दिला मोदे राला गांठ वर्षना समागर दिला कोनो कुके रोमिया घा गांठ वर्षना समागर दिला गिन्नेम बाय जलेम बाय प्रसुसेम बाय कवियावद बाय यक्ष बाय भूत बाय कुंभांड बाय
මනුෂ්‍ය බයක් අමනුෂ්‍ය බයක් වද්ද සිද්ධ කරවන්නේ නැතු උඩින් පායන අවුවත් වටිනමනා තුලගත්තර හින්දාවක් පීඩාවක් වද්ද සිද්ධ කරවන්නේ නැතු සිතක් ශාන්තියක් යහපතක් සපතක් උදා කර දෙනවායි ඔබ වහන්සේ ඇතුළු 33 කෝටියක් දෙවි දේවතාවුන් වහන්සේලා පින් ගන්නවායි පිනට පිහිට වෙනවායි ස්ථානයේ තමයි දෙවියන් රජු බණ්ඩාර රජුරෝ දේවත්වයට පත් වෙන ස්ථානය. මේ ස්ථානයේ දේවත්වයට පත් වෙලා මෙතනින් තමයි ගැටබරුවට එළමල් දිනයට තිත්තංගල්ල බජ්ජන්වත්ත දම්මුල්ල බරපාමුල්ල දේවාල 51ක් ගරාකෝවිල් 18ක් තියෙනවා. රජු බණ්ඩාර දෙවියන්ට මෙන්න මේ ස්ථානයට මේ වෙනකොට අනුරාධපුර පොළොන්නරුව කුරුණෑගල විශාල දුර ප්‍රදේශ වලින් තමයි ඇවිල්ලා ආශිර්වාද ලබා ගන්න. ඒ වගේම අවුරුදු 10 15 විවාහපත් වෙච්ච අයට දරුවෙක් නැtei කියලා ඇවිල්ලා දරු නැති අයට බාරහාර වෙනවා. දරුකට වර්ගෙන ඇවිල්ලා බාරහාර ඔප්පු කරනවා. ඒ වගේම ලෙඩ දුක් වලට ඇඳේ අවුරුදු ගණන් ඉන්න ලෙඩුන්ට ඇවිල්ලා බාරහාර වෙනවා. 15ක පොයට කලින් දවසේ රාත් 12ට මේ සුදු පූජා පවත්වන්නේ. එදාට මෙහෙම ඇවිල්ලා මෙතන ඉන්න බෑ මොකද ඒ තරමට කෙනක මේ ස්ථානය වල් විහිවල තිබෙන ස්ථානයක්. මේ ස්ථානය බුදුබිම කරන්ට මහා වෙනසක් මහන්සියක් දරුවේ කවුරුත් දන්නවා. ලංකාව පමණක් නෙවෙයි විදේශ රටවල පවා කොළඹ නවකෝල්ලේ ප්‍රධාන සංඝනායක කොළඹ හුලුපිටිය ගංගාරාමාධිපති අවසරයි නම කියන්ට ගල්බඩ ඥානේශ්වර නායකයන් වහන්සේ ගංගාරාමාධිපති උන්වහන්සේ රාජ්‍ය දින සපවත් දුන්නා. දැනට ඒ කටයුතු සියල්ලක්ම සිද්ධ කරන්නේ අවසරයි නම කියන්ට කිරින් ආචාර්ය කිරින් අපේ ස්වාමීන් වහන්සේ. රජ්ජුරු බණ්ඩාර පුරාවෘත්තය ගැන කතා කරනකොට අපි මේ ඇවිල්ලා ඉන්නේ රජ්ජුරු බණ්ඩාර දෙවියන් එහෙම නැත්නම් රජ්ජුරු බණ්ඩාර කුමාරයා උපන් නමින් කිව්වොත් මේ දීගල කියන ගමේ දීගල වලව්වේ තමයි රජ්ජුරු බණ්ඩාර කුමාරයන් උප්පත්තිය සිද්ධ කරන්නේ. මේ දීගල හන්දියේ ඉඳලා මීටර් කිහිපයක් විතර ඇතුළට යනකොට අදටත් දීගල වලව්වේ නටබුන් වෙච්ච කොටස් අපිට දැක බලා ගන්න පුළුවන්. ඒ වගේම දීගල වලව්වේ සිටි ප්‍රභූවරුන් රජ්ජුරු බණ්ඩාර පරම්පරාවෙන් ප්‍රභූවරුන් විසින් තනවපු දීගල ශ්‍රී වර්ධනාරාමයේ විහාරය තමයි මගේ මේ පසුබිමින් දිස්වන්නේ. රජ්ජුරු බණ්ඩාර ඉතිහාසය හොයාගෙන යන ගමනේදී අපි දැන් මේ වෙලාවේ ඇවිල්ලා ඉන්නේ මුලටියන් රක්ෂිතේට. වෙනසන් විශාන්තයක් සොයා
සිංහල සංගය කියන කෝට්ටේ යුගයේදී තිබුණු සටනේදී රජ්ජුරු බණ්ඩාර කුමාරයා මූලිකත්වය ගැන කටයුතු කරා කියලා ඉතිහාස පොතේ සඳහන් වෙනවා. එතනදී සිංහල සංගය සටනේදී නෙළුගල එහෙම නැත්නම් නෙළුව ප්‍රදේශයේ වර්තමානයේ හඳුන්වන නෙළුගල තමයි පළමුවෙන්ම රජ්ජුරු බණ්ඩාර කුමාරයා අත්පත් කරගන්නවා කියන්නේ. කෝට්ටේ සකුමාල් කුමාරයා සහ අම්බුලගල කුමාරයා සමග පැවති සටනකින් ජය ලබාගෙන සිංහල සගය සටන ජය ගන්නට මූලිකත්වය ගැන කටයුතු කළ දෙන මේ රජ්ජුරු බණ්ඩාර කුමාරයා. එතනදී සටනට පිවිසි රජතුමා සටනට පිවිසි ස්ථානය. එහෙම නැත්නම් දෙවියන් වහන්සේ සටනට පිවිසි ස්ථානය දෙයයන්දර. වර්තමානයේදී දෙයයන්දර ලෙස විවාහ ලැබෙනවා. ඒ වගේම රජතුමාට සේනාවත් එක්ක ගමන් කරද්දී එක්තරා තැනකදී මිනිසුන් කෙසෙල් කැනක් නැත්නම් ලොකු කෙසෙල් කැනක් ලබා දෙනවා. ඒ කෙසෙල් කැන ලබා දෙන ස්ථානය අද වන විට මහරඹ. කෙසෙල් කැන් ඒ කාලේ හඳුන්වලා තියෙන රඹ විදියට. එතකොට මහා රඹක් දුන්න ස්ථානය මහරඹ මාරඹ ලෙසත් පොඩි රඹක්. කුඩා කෙසෙල් කැනක් ලබා දුන්න ස්ථානය ඕරඹ ලෙසත් අපිට එන මගතටදී ඒ ගම් දෙක දැක බලා ගන්න පුළුවන්. අපිට හම්බ වෙනවා සීත ගඟුල. ඉතින් ඒ වගේ සීත ගඟුලක් බොහොම කලාතුරකින් හම්බ වෙන සුන්දර ස්ථානයක් තමයි එළමල්ගොඩ. ඉස්සර කාලේ මම හිතන්නේ මෙතනින් නාලා පිරිසිදු වෙලා එළමල්දී රජමහා විහාරය වැඳ පුදා ගන්න බැතිමතුන් යන්න තියෙයි කියලා තමයි ඉතින් අපිට හිතන්න තියෙන්නේ. ඉතින් එළමල් දෙනියේ රජ්ජුරු බණ්ඩාර දේවාල තියෙන ස්ථානයට තමයි අපි මේ වෙලාවේ ඇවිල්ලා ඉන්නේ. මගේ පසකින් තිබෙන්නේ විහාරයේ බුද්ධ මන්දිරය. ඊට දකුණු පසින් රජ්ජුරු බණ්ඩාර දේවාලය බැතිමතුන් විශාල ප්‍රමාණයක් මේ ස්ථානයට පැමිණෙනවා. තමන්ගේ බාරහාර සිතුම් පැතුම් ඉටු කර ගැනීමට. විශේෂයෙන්ම කියන්න ඕනේ මේ ස්ථානට එනවා නම් කට වරද්ද ගන්න එපා. ඒ වගේම පිරිසිදු වෙලා පේ වෙලා එන්න කියලා විශේෂයෙන්ම මතක් කරනවා. මොකද රජ්ජුරු බණ්ඩාර දෙවියන් හා බැඳුණු ජනප්‍රවාදවල රජ්ජුරු බණ්ඩාර දෙවියන් සඳහන් වන්නේ වැරද්දට දඬුවම් දීපු කෙනෙක් විදියට. ඉතින් එතුමා දේවත්වයෙන් සලකන මෙම ස්ථානයට එනකොට සදා සිතින් අනවශ්‍ය වචන පාවිච්චි නොකර එන්න කියලා ඉල්ලා සිටිනවා.
රජ්ජුරු බණ්ඩාර කුමාරයා ගැන කතා කරනකොට එතුමා අංගම් පොර සටන් ශිල්පයේ නිපුණයෙක් විදිහට සඳහන් වෙනවා. ඒ වගේම සටනේදී මෙතුමා මිනිසුන් විතරක් නෙවෙයි සතුන් පවා තමන්ගේ සරණට උපකාරී වෙන්න භාවිතා කරා කියලා අපිට මූලාශ්‍රවලදී දැනගන්න ලැබුණා. එතනින් ප්‍රධාන සතුන් වර්ගයක් තමයි කුළුමීහරක් කියන්නේ. එතනදී පුහුණු කරපු කුළුමීහරක් ක්‍රෑනක් සටනට යොදවලා සතුරන් අඩපණ කරන්න එතුමා පාවිච්චි කරලා තියෙනවා. එතනදී කුළුමීහරක් ක්‍රෑනේ නායකයා දංකුලා ලෙස සඳහන් වෙනවා. මේ දංකුලාට රජතුමා කතා කරපු ස්ථානය එහෙම නැත්නම් දංකුලායයි හැඬ නැගපු ස්ථානය අද දංකොළුව ලෙස භාවිතා වෙනවා. ඒ වගේම රජතුමා සරණට පිවිසි ස්ථානය එහෙම නැත්නම් දෙවියන් වහන්සේ සරණට පිවිසි ස්ථානය දෙවියන්දොර දෙයයන්දර ලෙසත් හඳුන්වනවා. ඒ වගේම මහා සේනාව සරණට පිවිසි ස්ථානය පිටපත්දොර එහෙම නැත්නම් අද වර්තමානයේදී පිටබැද්දර ලෙස සඳහන් වෙනවා. එතකොට මේ රජ්ජුරු බණ්ඩාර දෙවියන් ගැන කතා කරද්දී අපිට සඳහන් වෙනවා මෙතුමා සිංහල සගය සටන ජය අරගෙන දළදා වහන්සේ අත්පත් කරගත්තා කියලා. එතනදී මේ අකුරැස්ස පිටබැද්දර හරහා දළදා වහන්සේ මේ රන්මලේ කන්දර ගෙනල්ලා රන්මලේ කන්දේදී සැඟවුණු ස්ථානයක දළදා වහන්සේ තැන්පත් කළා පූජා උපහාර කරා කියලා සඳහන් වෙනවා. එතකොට අපිට මෙතනදී හිතන්න පුළුවන් එක්තරා කාලයකදී රටේම රජකම මෙතුමාගේ යටතේ තිබුණා කියලා. මොකද දළදා වහන්සේගේ බාරකාරීත්වය තියෙන කෙනා රජු විදියට අපේ ඉතිහාසයේ පිළිගන්නවා. එතනදී එතුමා යවරකදී දළදා වහන්සේ ආරක්ෂා කරගෙන දළදා වහන්සේ අත්පත් කරගෙන උන්වහන්සේට පූජා උපහාර දැක්වුවා කියලා සඳහන් වෙනවා. ගැටබරු දෙව් සුරිඳුන් රජ්ජුරු බණ්ඩාර උදතෙද පෑ බස්නාහිර අස්කුන්නේර සැවුලා මත වැඩහිඳ සැර යටිගෙන සාර පුර පස සිත අව පස දුක විමසන වීර යන ගමනේ සිල්පා කරුණාවේ පෙනුනේ දන සහනේ සතහිම් නිවුණාවේ රැඳුනේ පින් සෙවනේ පඬුරුද බැඳුනාවේ පෙනුනේ ගත සවිය කිදෙව් තෙද වරුණාවේ